Hi guys. ඉතින් ඔයාලා කොහොමද? මං හිතනවා ඔයාලා හොඳින් ඉන්නවා ඇති කියලා. ඉතින් ඔන්න අද කරන්න යන්නේ කොහොමද guys? මේ නිකන් තියෙන බයිසිකලේ මොඩිෆිකේෂන් පාරක් දාන්න යන්නේ. මොඩිෆිකේෂන් පාරක් දාන්න යන්නේ. එහෙනම් අපි බලමු මොඩිෆයි පාර්ට්ස් ටික මොනවද කියලා. ඉතින් guys ඔයාලට මේ බලන්න පුළුවන් වෙන්නේ අපේ මොඩිෆිකේෂන් පාර්ට්ස් ටික. මෙතනින් තියෙනවා හෝන් එකක් තියෙනවා ඔයාලට සද්ද පෙන්නන්න. හෝන් එක තියෙනවා VIP ride එක ගහන්න 9 volt බැටරියක් තියෙනවා. මේක හෝන් එක හයි කරගන්න නියනක් තියෙනවා. තව කී ඩැක්ස් තියෙනවා. ඉතින් මේ ටික අපි මොඩිෆයි කරමු. අවසානයේදී මම ඔයාලට මගේ බයිසිකලට ගහන්න හදපු ස්පොයිලර් එක පෙන්නන්න. ඒක අද හයි කරන්නේ නැහැ, වෙන වීඩියෝ එකකට තමයි හයි කරන්නේ. එහෙනම් අපි මේ ටික හයි කරමු. ඉතින් guys අපිට මේ වැඩේ කරන්න අවශ්‍ය බඩු දෙක තියෙනවා, සෙලෝ ටේප් එක කතුරයි. අපි මුලින්ම අපේ කලින් තිබ්බ මේ පටිය කපාගෙන ඉන්නවා ෆස්ට් වන්. ඊට පස්සේ අපි අපේ මෙන්න මේ VIP light එක හයි කරගමු. ඔක්කොම කලින් අපි සෙලෝ ටේප් එකේ සෙලෝ ටේප් එකේ පොටක් හදාන්න ඕන. දාන්න ඕන. ඉතින් හැම වීඩියෝ එකක් කරන එකෙක්ගේම ළඟ ඉන්නවා පිස්සු කෙල්ල ගොන් අලිය. ඒ අපේ ගෙදර එහා පැත්තේ ඉන්න ගොන් අලිය තමයි රඟ දක්වන්නේ. මේ වාචාල නම. මේ අන්වර්ථ නාමය ලක්ෂ වාචාල නම. දන්නවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න ඔයාලා ගෙවල් වල මේ වගේ පිස්සු ගන්න කෙනෙක් ඉන්නවනම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් ගන්න. දන්නා ඉන්නවා. දන්නා ඉන්නවනම් පහලින් කමෙන්ට් ගන්න. ඔයාලා දන්නවා ඇති කොහොමත් ගොන් අලියෝ ඉන්නවා. ලංකාවේ හැමතැනම ඉන්නවා ගොන් අලියෝ. ඔයාලා බලන්න එපා. ඔව් පිස්සු අන්න අපේ බයිසිකල් පිස්සු කෙල්ල එක කැමරාව ලස්සන බයිසිකල. කැමරාව මගේ එකට හරවන්න. ඉතින් guys ඔයාලට පේනවා ඇති. සෙලෝ ටේප් එක මේ වුණා guys. ඉතින් guys ඔයාලට පේනවා ඇති අවසානයේ සෙලෝ ටේප් එකටත් උයි කරනවා. අපි තව සෙලෝ ටේප් එකක් කපා ගමු මේ VIP light එක හයි කරන්න. ඔයාලට පේනවා නේ. තව සෙලෝ ටේප් එකක් කපා ගමු. නෝ guys cello tape වල තියෙන මල කේස්. අපි දැන් ඔන්න දිගට දිගේ දෙක දෙකේ කපා ගත්තා. කපා ගනිමින් ඉන්නේ guys. ඉතින් ඔන්න දැන් මේ ආකාරයට මේකට අපි ගහලා I use my past to build a future. Keep moving forwards, go beyond what they call impossible. If I fall, ඉතින් බලන්න හැමෝම මගේ channel subscribe කරලා ඉන්න බෙල් icon එක ඔබ ගන්න. then I'll get back up, try again, come back stronger. No. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් ඔය බලනවා ඇති මේ VIP light එකේ වයර් එක මොකද මම මේ පැත්තට එන්න හයි කරේ කියලා. ඉතින් බූල් එක දැම්මහම 9 volt බැටරිය මෙන්න මේ හරියෙන් හයි කරලා අපිට එතකොට 9 volt බැටරිය වහන්න පුළුවන් නේ. ඒ ආකාරයෙන් තමයි කරන්න ඉඳන් ඉන්නේ. ඉතින් එහෙනම් guys දැන් අපි මෙතනින් 9 volt එක හයි කරමු. මේ තියෙන 9 volt එක මේ තියෙන සෙලෝ ටේප් එක. එහෙනම් හයි කරමු. ඉතින් guys අපි සෙලෝ ටේප් එක මේ විදිහට පොඩ්ඩක් ගන්න ඕන. අරගෙන මේ ආකාරයෙන් Expectations and dreams to be stronger, to push harder than before. මේ ආකාරයට දාන්න පස්සේ ඔයාලට පේනවා ලයින් එක තියෙනවා. දිගට සුපිරි සුපිරි වැඩ ටිකක් ගන්න බලාපොරොත්තු වෙන්න ඉන්නවා. ඉතින් ඔයාලට දැන් ගයිස් පේනවා ඇති ලයින් එකට මෙන්න මෙතනින් පෙට්ටිය වගේ ලයින් එකට හයි වෙලා තියෙනවා. දැන් මෙන්න මේ බූල් රෙද්ද දැම්මට පස්සේ ඔයාලට ලයින්ම පෙනුමක් බලන්න පුළුවන්. ඒ කියන්නේ බැටරිය පේන්නේ ලයිට් එක පත්තු වෙන විතරයි පේන්නේ. අපි දාලා බලමු. ඉතින් හරියන්නේ නැති ටිකක් ගයිස් මදි. අපි දැන් මෙහෙම ඔතමු. ඔතමු ලයින් එක. මෙහෙම ටිකක් මෙහෙට කරලා ගයිස් එතුවට පස්සේ මේක පේන්නේ නැහැ. දැන් හදිසියෙන් තමයි මම මේ ඔතන. ඔයාලට පේනවා ඇති එහෙම එතුවහම මේ වෙන්නේ නැහැ. ඕක දැන් කියලා පස්සේ වීඩියෝ එකෙන් බඳිනවා. දැන් අපිට තියෙන්නේ අපේ ෆෝන් එක හයි කරන්න. එහෙනම් අපි හයි කරමු. Because we were made to go beyond, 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 go beyond. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් අපි මෙතනින්. අපේ හෝන් එකත් හයි කරලා ඉවරයි. දැන් තියෙන්නේ අපිට මෙන්න මේ කී ටැග් එක හයි කරන්න විතරයි. කී ටැග් එක ඉතින් අපිට හයි කරන්න දෙයක් නෑ. මෙන්න මේ පැත්තේ හැන්ඩල් එක මෙන්න මේ ආකාරයට දැම්මා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ බයිසිකලේ මොඩිෆිකේෂන් කටයුතු ටික වුණේ. ඉතින් මං ඔයාලට පොඩ්ඩක් අපි මේ බයිසිකල් පදින්නේ කොහෙද කියලාත් ඔයාලා හොයනවා ඇතිනේ. අපි පොඩි කැලෑ පාරක තමයි බයිසිකල් පදින්නේ. ඒ කැලෑ පාරත් පෙන්නලා අද ව්ලොග් එක මම ඉවර කරනවා. ඉදිරියට හොඳ හොඳ වැඩ ටිකක් කරමු. ඉතින් ඔන්න අපි දැන් කැලෑ පාර තමයි පිවිසෙන්නේ. ටයර් එහෙම හෝදලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති කැලෑ පාර. ඔන්න ගයිස් පාලම. හරි මෙතනින් පාර ෆිනිෂ්. දැන් අපි වාහනේ හරවගමු. අපි යක්කු බොලක්. I'm Buddhist. අපි යන් ගයිස්. එහෙනම් ගයිස්. එහෙනම් ගයිස් අද අපේ වීඩියෝ එක අවසానයි. අසා සිටි ඔබ සැමට ස්තුතියි. නෑ නෑ. අද අපේ වීඩියෝ එක අවසానයි. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් වේවා. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.